දැන්ඉන්නේ ක්‍රේනයක් ඇතුළේ වෙනුමෙන් බෙල්මට හිතන්න එපා පරණ එකක් නෑ කියලා. ඔව් හැබැයි ඇත්තෙන්ම මේක පරණ එකක් අවුරුදු 16ක් පමණ පරණයි කියලා තමයි දැනගන්න ලැබුණේ. ටොන් 120ක් පුසවන්න පුළුවන් මෙම ගබරේන්. හොඳ නඩත්තු තත්ත්වයක් යටතේ මෙම ආයතනයට මෙම පොට් සිටි ව්‍යාපෘති යටතේ මෙම ක්‍රේන් එක වැඩ කරනවා. ඉතින් මේ අවස්ථාව මම ඔයගොල්ලන්ට පෙන්වන්න ගත්තේ මේ ටොන් 20ක් පමණ විශාල යකඩ කුට්ටියක් ඔසවා ගන්න තමයි දැන් අපි යන්නේ. ඒ ඔසවන අවස්ථාවේ ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒකේ එහෙම දුබ කරේ ආම් රූම් එක තියෙන ඇංගල් එකට කොපමණ බරක් ඔසවන්න පුළුවන්ද කියලා එම තිරය දිස් වෙනවා. නවීන තාක්ෂණයටදී නවීන ක්‍රේන් තියෙනවා. මම දැන් මේ නැගලා ඉන්නේ මම කිව්වා වගේ වසර 16ක් පමණ පරණ ක්‍රේන් එකකට. ඉස්සනවාද මොන ඇංගල් එකේද තියෙන්නේ ඒ ඇංගල් එකේ